මිස්ට්‍රි of the Mind channel එකට ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. වීඩියෝ එකට යන්න කලින් පහළ තියෙන subscribe button එක click කරන්න කියලා ආදරෙන් ඉල්ලනවා. ඒ වගේම bell icon එකත් click කරලා තියාගන්න. අපේ අලුත්ම videos බලන්න. එහෙනම් අපි වීඩියෝ එකට යමු. ඔබ එල්නිනෝ සහ ලානිනා ගැන අහලා ඇති. ඒවා ලෝකයේ කාලගුණය වෙනස් කරන ප්‍රබල සංසිද්ධි. නමුත් ලෝකයේ කාලගුණයට බලපාන අඩුවෙන් කතා කරන ඒත් ඉතා වැදගත් සංසිද්ධියක් තියෙනවා. ඒ තමයි ඉන්දියන් ඕෂන් ඩයිපෝල්. එහෙම නැත්තම් IOD. ඉන්දීය සාගරයේ සිදුවන මේ සංසිද්ධියට අප්‍රිකාවේ ගංවතුර ඇති කරන්නත්, ඕස්ට්‍රේලියාවේ නියඟ ඇති කරන්නත්, ශ්‍රී ලංකාවේ වැසි රටාව වෙනස් කරන්නත් පුළුවන්. ඉතින් අද අපි බලමු IOD කියන්නේ මොකක්ද? ඒක ඇති වෙන්නේ කොහොමද? ලෝකයට බලපාන්නේ කොහොමද සහ ඇයි මේක විද්‍යාඥයන්ට මෙතරම් වැදගත් වෙන්නේ කියලා. IOD එහෙම නැත්නම් ඉන්දියන් ඕෂන් ඩයිපෝල් කියන්නේ සරලව කිව්වොත් ඉන්දිය සාගරයේ බටහිර සහ නැගෙනහිර කොටස් අතර මුහුදු ජල උෂ්ණත්වයේ වෙනසක්. බටහිර පැත්ත කියන්නේ අප්‍රිකාව අසල මුහුදු ප්‍රදේශ. නැගෙනහිර පැත්ත කියන්නේ ඉන්දුනීසියාව සහ ඕස්ට්‍රේලියාව අසල මුහුදු ප්‍රදේශ. සාමාන්‍යයෙන් මේ ප්‍රදේශ දෙකේ උෂ්ණත්වය සමාන මට්ටමක පවතිනවා. නමුත් සමහර අවස්ථාවල එක් පැත්තක් උණුසුම් වෙද්දී අනෙක් පැත්ත සිසිල් වෙනවා. එවිට තමයි IOD සංසිද්ධිය ඇති වෙන්නේ. IOD වල ප්‍රධාන තත්ත්ව දෙකක් තියෙනවා. ඒ තමයි පොසිටිව් IOD සහ නෙගටිව් IOD. පොසිටිව් IOD එකකදී බටහිර ඉන්දිය සාගරය උණුසුම් වෙනවා. නැගෙනහිර ඉන්දිය සාගරය සිසිල් වෙනවා. වලාකුළු සහ වර්ෂාව බටහිර පැත්තට ගමන් කරනවා. ඒ නිසා අප්‍රිකාවේ සමහර ප්‍රදේශවලට අධික වර්ෂාව ලැබෙනවා. නමුත් ඉන්දුනීසියාව සහ ඕස්ට්‍රේලියාවට නියඟ තත්ත්වයන්ට මුහුණ දෙන්න සිද්ධ වෙනවා. නෙගටිව් IOD එකේදී සිදුවෙන්නේ ඊට ප්‍රතිවිරුද්ධ දේ. නැගෙනහිර ඉන්දිය සාගරය උණුසුම් වෙනවා. බටහිර පැත්ත සිසිල් වෙනවා. ඉන්දුනීසියාව සහ ඕස්ට්‍රේලියාවට වැඩි වර්ෂාවක් ලැබෙනවා. අප්‍රිකාවේ සමහර ප්‍රදේශවල නියඟ ඇති වෙන්න පුළුවන්. IOD ඇති වෙන්නේ මුහුදු ජල උෂ්ණත්වය සහ සුළං රටා එකිනෙක බලපෑම නිසා. සුළං වෙනස් වුණාම උණුසුම් ජලය සාගරයේ එක් පැත්තකට තල්ලු වෙනවා. එවිට එක් ප්‍රදේශයක් උණුසුම් වෙලා තවත් ප්‍රදේශයක් සිසිල් වෙනවා. උණුසුම් ජලයේ තියෙන තැන වාතය ඉහළට යන නිසා වලාකුළු සහ වැසි ඇති වෙනවා. සිසිල් ජලයේ තියෙන තැන වලාකුළු අඩු වෙනවා. මෙම ක්‍රියාවලිය මාස කීපයක් පුරා වර්ධනය වෙමින් IOD එකක් බවට පත්වෙනවා. IOD සාමාන්‍යයෙන් මැයි මාසයේ සිට වර්ධනය වෙන්න පටන් ගන්නවා. ජූලි සහ අගෝස්තු වලදී පැහැදිලි වෙනවා. සැප්තැම්බර් සිට නොවැම්බර් දක්වා උපරිම ශක්තියට ළඟා වෙනවා. දෙසැම්බර් වන විට බොහෝ විට දුර්වල වෙලා නැතිව යනවා. IOD කියන්නේ ප්‍රාදේශීය සිදුවීමක් වගේ පෙනුනත් එහි බලපෑම් ලෝකයේ බොහෝ රටවලට දැනෙනවා. පොසිටිව් IOD කාලවලදී නැගෙනහිර අප්‍රිකාවේ ගංවතුර, ඕස්ට්‍රේලියාවේ නියඟ, ලැව්ගිනි අවදානම වැඩිවීම, ආසියාවේ වර්ෂා රටා වෙනස් වීම, කෘෂි කර්මාන්තයට බලපෑම්, ජල සම්පත් වෙනස් වීම වගේ දේවල් සිද්ධ වෙනවා. නෙගටිව් IOD කාලවලදී ඕස්ට්‍රේලියාවේ අධික වර්ෂාපතනය, ගංවතුර, අප්‍රිකාවේ වියලි තත්ත්ව වගේ දේවල් සිද්ධ වෙනවා. IOD ශ්‍රී ලංකාවටත් වැදගත්. එය වර්ෂාපතනයට, කෘෂි කර්මාන්තයට, ජලාශ පිරීමට, ජලවිදුලි නිෂ්පාදනයට, ගංවතුර සහ නියඟ අවදානමට බලපෑම් ඇති කරන්න පුළුවන්. ඒ නිසා කාලගුණ විද්‍යාඥයන් IOD තත්ත්වය නිරන්තරයෙන් නිරීක්ෂණය කරනවා. IOD බලපාන්නේ මිනිසුන්ට විතරක් නෙවෙයි. මුහුදු ජීවීන්ටත් බලපානවා. මුහුදු උෂ්ණත්වය වෙනස් වුනාම
මාළු රංචු ගමන් කරන ප්‍රදේශ වෙනස් වෙනවා. සමහර මත්ස්‍ය වර්ග වැඩි වෙනවා. සමහර ප්‍රදේශවල දීවර අස්වන්න අඩු වෙනවා. ඒ නිසා දීවර කර්මාන්තයට විශාල බලපෑමක් ඇති වෙනවා. සමහර අවස්ථාවල මුහුදු ජලය අධික ලෙස උණුසුම් වීම නිසා කොරල් බ්ලීචිං හෙවත් කොරල්පර සුදුවීම සිදුවෙනවා. එවිට කොරල්පර මිය යන්න පුළුවන්. එමගින් මුළු මුහුදු පරිසර පද්ධතියම බලපෑමට ලක් වෙනවා. IOD නිසා අධික වර්ෂාව ලැබුණොත් මදුරුගානය වැඩි වෙනවා. ඒ සමග ඩෙංගු මැලේරියා වැනි රෝග පැතිරීමේ අවදානමත් වැඩි වෙන්න පුළුවන්. IOD නිසා සුළං රටා සමග මුහුදු තත්ත්ව වෙනස් වෙනවා. ඒ නිසා නාවික ගමනාගමනය, දීවර කර්මාන්තය, කෘෂි කර්මාන්තය, රටවල ආර්ථිකය යන සියල්ලටම බලපෑම් ඇතිවිය හැකියි. විද්‍යාඥයන් IOD නිරීක්ෂණය කරන්න භාවිතා කරන්නේ චන්ද්‍රිකා, ඕෂන් බෝයිස්, මුහුදු උෂ්ණත්ව දත්ත මේ වගේ දේවල්. මෙම තාක්ෂණය නිසා මාස කිහිපයකට කලින් IOD අනාවකි නිකුත් කරන්න පුළුවන්. 2019 වසරේ ඇතිවුණු පොසිටිව් IOD එක ඉතාම ප්‍රබල එකක්. එමගින් පැගෙනහිර අප්‍රිකාවේ දරුණු ගං වතුර, ඕස්ට්‍රේලියාවේ දැවැන්ත ලැව්ගිනි තත්ත්වයන්, ලෝකයේ කාලගුණික අසාමාන්‍යතා වාර්තා වුණා. මෙය IOD එකේ බලය ලෝකයට පෙන්වූ ප්‍රධාන සිදුවීමක් ලෙස සැලකෙනවා. IOD සහ එල්නිනෝ එකම දේද? නැහැ. මේ දෙකම කාලගුණයට බලපාන සාගර වායුගෝලීය සංසිද්ධි වුණත් ඒවා සිදුවෙන්නේ වෙනස් සාගර දෙකක. එල්නිනෝ සහ ලානිනා ඇති වෙන්නේ පැසිෆික් සාගරයේ. IOD ඇති වෙන්නේ ඉන්දීය සාගරයේ. ඒ කියන්නේ මේ දෙක වෙනම සංසිද්ධි. නමුත් සමහර අවස්ථාවල ඒවා එකම කාලයේ ඇතිවෙන්න පුළුවන්. උදාහරණයක් විදිහට පොසිටිව් IOD සහ එල්නිනෝ එකට ඇති වුණොත් සමහර ප්‍රදේශවල නියඟ හෝ අධික වර්ෂාපතනය තවත් ප්‍රබල වෙන්න පුළුවන්. ඒ වගේම නෙගටිව් IOD සමහර විට ලානිනා සමගත් එකම කාලයේ ඇතිවෙන්න පුළුවන්. කෙසේ වෙතත් මේක අනිවාර්ය නීතියක් නෙවෙයි. IOD එක එල්නිනෝ නැතුවත් ඇතිවෙන්න පුළුවන්. ඒ වගේම එල්නිනෝ එක IOD නැතුවත් ඇතිවෙන්න පුළුවන්. ඒ නිසා විද්‍යාඥයන් මේ සංසිද්ධි දෙකම වෙන වෙනම නිරීක්ෂණය කරනවා. නමුත් ඒවා එකම කාලයේ ඇති වුණොත් ලෝකයේ කාලගුණයට ඒකාබද්ධ බලපෑමක් ඇතිවෙන්න පුළුවන්. 1997 වසරේ ඉතා ප්‍රබල එල්නිනෝ එකක් සහ එක්ස්ට්‍රීම් පොසිටිව් IOD එකක් එකම කාලයේ ඇති වුණා. ඒ දෙකේ ඒකාබද්ධ බලපෑම නිසා ලෝකයේ බොහෝ ප්‍රදේශවල අසාමාන්‍ය ගංවතුර, නියඟ සහ කාලගුණික විපර්යාස වාර්තා වුණා. ඒ වසර තවමත් නවීන කාලගුණ විද්‍යා ඉතිහාසයේ වැදගත්ම සිදුවීම් අතරින් එකක් ලෙස සැලකෙනවා. විද්‍යාඥයන් අද පර්යේෂණ කරන ප්‍රශ්නයක් තමයි ගෝලීය උෂ්ණත්වය වැඩිවීමත් සමග IOD සිදුවීම් වෙනස් වෙයිද කියන එකයි. බොහෝ අධ්‍යයනවලින් පෙන්වන්නේ අනාගතයේදී ප්‍රබල පොසිටිව් IOD සිදුවීම් වැඩි විය හැකි බවයි. එහෙම වුණොත් ලෝකයේ ගං වතුර, නියඟ සහ කාලගුණික අන්ත සිදුවීම් වැඩි විය හැකියි. ඉතින් IOD කියන්නේ ඉන්දීය සාගරයේ සිදුවන සරල උෂ්ණත්ව වෙනසක් විතරක් නෙවෙයි. එය ලෝකයේ කාලගුණය, කෘෂි කර්මාන්තය, ජල සම්පත්, දීවර කර්මාන්තය සහ මිනිසුන්ගේ ජීවිතවලට පවා බලපාන ප්‍රබල ස්වභාවික සංසිද්ධියක්. අපිට පේන්නේ සාගරයේ පමණයි. නමුත් එහි ගැඹුරේ සිදුවන වෙනස්කම් ලෝකයේ කාලගුණය හැඩගස්වනවා. ඊළඟ වතාවේ වෙසි සහ නියඟ හෝ කාලගුණික අසාමාන්‍යතාවක් ගැන අහනකොට එහි පිටුපස IOD වැනි සැඟවුණු බලවේගයක් තිබිය හැකි බව මතක තියාගන්න. තවත් මේ වගේ දේවල් දැනගන්න අපේ channel එක subscribe කරලා තියාගන්න. අදට මම ඔයාලගෙන් සමුගන්නවා. ආයෙත් අලුත් වීඩියෝ එකකින් ඉක්මනින්ම හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක් වේවා.